පොඩ්ඩක් ඉන්න. ඔයා දන්නවද? පොඩ්ඩක් රේස් කරපු ගමන් ඉස්සරහ රෝදය උඩට ඉස්සෙන. පොලිස් මාමලා දැක්ක තැන නවත්තන්න වෙන. හැබැයි අපේ කොල්ලෝ නවත්තන්නේ නැති. ජපනාගේ අතින් වැරදිලා හදපු යක්ෂයෙක් ඇතුලේ හංගන් ඉන්න. මේ තමයි Yamaha MT7. මේක ඇතුලේ හංගගෙන ඉන්න යක්ෂයා තමයි Yamaha ලගේ legendary 699cc CP2 හෙවත් ක්‍රොස් ප්ලේන් එන්ජින් එක. සිලින්ඩර් දෙකක් තිබුණාට මේකේ තියෙන අසම සම ටෝක් එක නිසා ඕනෑම ගියර් එකකදී ත්‍රොටල් එක පොඩ්ඩක් කරකවපු ගමන් බයික් එක ඉස්සරහා රෝදය උස්සන්න හදන්නේ. ඒ බර සද්දෙයි ගැම්මයි අහද්දි පාරේ යන ඕනෑම කෙනෙක්ගේ ඇඟේ ලේ රත් වෙනවා. හයිපර් නේකඩ් බයික් එකක් වුණාට මේකේ තියෙන බැලන්ස් එකයි හැන්ඩ්ලින් එකයි මාරම ලේසි. බයික් එකේ බර ඉතාම අඩු නිසා ඕනෑම ට්‍රැෆික් එකක වුණත් නටව නටව පදින්න පුළුවන්. ලංකාවේ වීලි ගහන්න ස්ටන්ට්ස් කරන්න ආස කොල්ලන්ට මේක තරම් සෙට් වෙන වෙනම යකඩෙක් තවත් නැති තරම්. ඩිසයින් එක ගැන බැලුවොත් මේ dark side of Japan theme එකට හදපු නිමාව කවදාවත් පරණ වෙන්නේ නෑ. ඒ දරුණු ඇස් දෙකයි මැද තියෙන LED projector එකයි දැක්කම ඉස්සරහින් එන ඕනෑම කෙනෙක් පාර අයිනට වෙනවා. මේක නිකම්ම බයික් එකක් නෙවෙයි මචං. මේක පාරවල් රත් කරන නියම ජපන් අභිමානයක්. ඉතින් පොලිස් මාමලාට අහු නොවී මේ වගේ යක්ෂයෙක් පදින්න ආස අය කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ තවත් පට්ට යකඩ හීන ගැන බලන්න ගියර් අප් SL එක්කම ඉන්න. ජය වේවා..